Mitana tetamu dian wogo parishan sangwar dana itene pancua pelati posha kanshi parishan sama isik dakarani itene di pradana washin api pohora sambanding wana parishan tamai pradana washin sibu karani ita amatere wapi kabani kawagawa sambandingut takshane an filiban datta dabelin sik dakarana ma api gihim balamu shete tegi hila katakarumu ekek shete an gana munoda api itene di sik dakarlati ini hila. Betulnya itu kota dia, mereka itu kipa kekita waga kerja. Ikan mereka apitnya givat tak guna mereka joda ganti pulu, mereka dekka mati hima dah sakit ni. Jadi mereka muka tu mereka kerja dia ni betulnya mereka khabani ko waga waga. Ada tu kumpul mereka ni. Oh, ektetam apa? Betulnya di moli ke paramarthi, unne mereka warga kipa kita mana kene mereka apitnya apikaran ni betulnya khabani ko waga waga. Posha ke kalapan akaran ni. Kohomu itu kerana kianeka. Itena di api metena di balan ni kohomu posaka kalmana kerana di posaka kandawagan ni posaka uragan ini meka reaction ta beri keragan ni kohomu itu jai biocha. Ikanne jai wanguru bahwite koi vidya itu balapan ni kila atada balen parresan yang tamai metena sidda kerenne. Api ekeng hoyaga ta dahai wanguru ekapele ekat. Gram ekasi visi paha kono menawa kiyala den eka tamai api meka aya attada balana ekasi visi paha dala eka eka kaabanika pohora wargat ekka kohomada me attada balima siddha wenna kiyala api saamaanyen kiyanne kaabanika wagawedi misra boga wagawa karanna kiyala etenadi palibodha palane ibe siddha wenawa udaharanayak widiyata samahara crops walata ena palibodhakayan anithya anithyakayan vikarshane karanawa o Ekat pinan dah hindah tamai, meten api namu tapi muli ke paramarthi posha kalmana kerana. Ita amatera warakat api pinan dah tamai. Oh, dem mik balap pun pinah, tapi mik dasol tu nang em hani kerlat dia makita vikarse ke kutelati. Vikarse ke kutelati, no ita amatera api meten dawa sateng hatre kohbetan isar ke yudona palibodha palane ite. Itu meten atre masar takar palibodha palane sidda. Sidelati nih kene. Goa itu kan, me panu ikut me hani kerana kita tu. Aduh. Goa itu tu mana me kabin ikut warga awedi, sarat ke warga kerana pulau boga. Apa itu yang eveni boga kena tatkala balaga ni anu, apit apit iena palapurud danu, apit dan lati iena goa kini ke kabin ikut warga awe, ita sarat ke warga kerana pulau boga. Oh, ikan itu goa itu ni kita tu panu ni. Panu. Di mana tu kita saman leh, kita macam tu anit panu. Makita ni kohombat oling ini. Kohombat oling ini panu, mandor tu mandor ni mana. Apa ya? Tetapi mana mana dewa gahan ni itu, mana kohombat ni sahaja ke, itu mana? Mereka balik. Kohombat gram panah kudukaran lah, waktu liter ekak tu, raya kongan deh lah, udah itu api, ek gasalat iya nama. Eh, mana mana api pali bodoh pala ni kere. Mang ekak kian nona dengan, tetapi mukulan tu penuh, mana leder ogabal adui. Adui. Mandor tu leh lagi mukut ni. Khabni kawagam, mandor tu iya nama. Ekerte eh tu, tetapi api mek dengan awuru tu gana tisse keragan ena hinda. Mitena mandor tu khabni kawagam, tu sudu suvidiya tu. Hadirat ini, abah so pali bodoh pala ni, so bawa ikut sidda we, no so bawa ikut satu orang neti we lah, so bawa ikut vidya tu, bodak kelar tu pali bodoh pala ni sidda we, no api eh, lepas sateng hatur kombe hatur nisara ke dah, no ma ita matro guna tu pernah tapi me nette kat dalat ini, no meka tapi dalat ini pali bodoh pala ni, sanda ha, tu pali bodoh pala me nette kat emar pasi, tapi me tena tiba leder og bodak kadu, no ita matro wa misra boga waga.
ඒකෙනුත් අපිට පුළුවන් පරිබෝධ පාලනය කරන්න කැපවීමෙන් මහන්සියලා ඉවසීමෙන් කරොත් අපිට ඒක සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඒක 2004 දී විතර අපි නිර්දේශයක් දුන්නා කොම්පෝස්ට් විදියට අපි කාබනික පොහොර දානවා නම් ක්ෂේත්‍රයට වර්ග මීටරයකට කිලෝ 4ක් ඕනේ. කුකුල් පොහොර විදියට දානවා නම් කිලෝ 1.5ක් 2ක් විතර ඕනේ. ගොම පොහොර විදියට දානවා නම් කිලෝ 2 3ක් ඕනේ. හරි ඉතින් අපි ඊළඟට අර ඉස්සෙල්ලා මම අපි කතා කරනකොට කිව්වා මේ මැකරල් වගාවේ මේ අතද බැලීම් වගේක අවුරුදු 9ක ඔව් 10ක විතර ඕනේ. ඉතින් අපි ඒක ගැනත් පොඩ්ඩක් බලමු කොහොමද ඒක කරලා තියෙන්නේ මේ ඒකේ මොකද්ද වෙලා තියෙන්නේ කියන්නේ. හරි මේ ඉස්සරහත් මේ පැත්තේ තියෙන කුටුකුණ තමයි අපි මේ 2020 වසරේ හැදුවා කියලා කිව්වේ. එතකොට මෙතන මේක අපි කාබනික වගාවට සුදුසු පොහොර නිර්දේශයන් හදලා තියෙනවා. ඒ කියන්නේ කාබනික පොහොරවලින් උදාහරණයක් විදියට අපි කියනවා එළවලු වලට හෙක්ටයාරයකට ටොන් 40ක් දාන්න කොම්පෝස්ට් වලින් කියලා. මේක දැන් බලපුවම නම් අපිට පේනවා හොඳ ලස්සනට මේ වගාව කොළපාට වෙලා ඊළඟට කොළපාටට අමතරව අස්සන්නක් තියෙනවා හොඳ මට දැන් කීවෙනි අසිනවාරද මේ යන්නේ මේක දැන් මම හිතන්නේ තුන්වෙනි මේක මේ දැන් මේ පැත්තේ තියෙන කොටු තුන ඇත්තටම අපි 2000 වසරේ තමයි පටන් ගත්තේ එතනදී අපි මේ හැමදාම මේ ප්ලොට්ස් තුන මේ විදියටම මේන්ටේන් කරා යනවා ඒතර මේක ගත්තම මේකේ අපි දාන්නේ කාබනික වගාවට සුදුසු පොහොර නිර්දේශය කාබනික පොහොරවලින් එතන මේ අපි දැන් මේ වෙනකොට කාබනික වගා එළවලු වගා සඳහා පොහොර නිර්දේශයන් හදලා තියෙනවා. එතනදී තමයි අපි හෙක්ටයාරයකට ටොන් 40ක් කොම්පෝස්ට් වලින් දාන්න කියනවා. කුකුල් පොහොර නම් අපි කියනවා හෙක්ටයාරයකට ටොන් 15ක් දාන්න කියලා. ගොම පොහොර නම් අපි කියනවා 20ක් දාන්න කියලා. ඔය ඊටික දැම්මොත් මේ අනිත් රසායනික පොහොර අපි දැන් පොහොර නැති ඔය. නැතුවම කරන්නත් පුළුවන්. නැතුවම රසායනික පොහොර දාලා ගන්න අසන්නම ගන්න පුළුවන්. ඒක තමයි ලොකු මම හිතන්නේ හොඳම පණිවිඩේ. ඒ කියන්නේ අපිට නැත්තම් අපි ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ අපි රසායනික පොහොර වලට යන්නේ. කියන්නේ ඒ අසන්න මේකෙන් ගන්න පුළුවන් නේද? ගන්න පුළුවන්. දැන් අපි දැන් ඉස්සරහට ගියන් බලා ගන්න පුළුවන් පන්න 18ක් පොහොර යොදලම නැති කොටුවක් තියෙනවා. ඒ කොටුවෙත් හොඳ අසන්නක් තියෙනවා. ඉතින් මෑකරල් වගේ භෝගයක් අපිට ගෙවත්තකට නිකන් කිසිම පොහොරක් නැතුව යොදා ගන්න පුළුවන්. අපි ගිහින් පොඩ්ඩක් බලමු දැන් අපිට මේ ඉන්න අපේ ප්‍රේක්ෂකයන්ට පොඩ්ඩක් පෙන්වන්නත් හොඳයි කියලා හිතෙනවා මේ කිසිම දෙයක් පාවිච්චි කරලා නැතුව මේ තියෙන එක. ඒකට අපිට ඒක ගෙවත්තකට හරි ඒක පාවිච්චි කරන්න පුළුවන්. අපි පොඩ්ඩක් බලමු. මේ කොටුව තමයි අර කන්න 18. පොහොර කිසිවක් දාලා නැති කොටුව. ඔයාලට පේනවා ඇති මේ ඇත්තටම මේකෙත් ඉතින් හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. කොටසට දෙනවා ඒ කොටස තමයි මේ මේ භෝගේ අරන් තියෙන්නේ තවත් අපි පොඩි සෙස් එකකට ඇවිල්ලා ඉන්නේ. අපි අහලා බලමු මොකද්ද මේ මෙතන වෙලා තියෙන්නේ කියලා. මොකද්ද මේ කරලා තියෙන්නේ? ඇත්තටම මෙතනදී අපි මේ සිදු කරන්නේ කාබනික වගාවට සුදුසු එළවලු භෝග වර්ග අත්හදා බැලීම. එතනදී අපි සාමාන් ඉස්සලා කිව්වා කාබනික වගාවට අපි මේ වෙනකොට නිර්දේශ හදලා තියෙනවා. ඒ කියන්නේ කොම්පෝස්ට් වලින් නම් වර්ග මීටරයකට කිලෝ 4ක් කුකුල් පොහොරන වර්ග මීටරයට කිලෝ 1.5ක් ගොම පොහොරන වර්ග මීටරයට කිලෝ 2ක් කියලා. එතකොට මේ මෙතනදී අපි කරන්නේ ඒ අඩු යෙදවුම් යටතේ කාබනික වගාවට සුදුසු එළවලු වර්ග මොනවද කියලා බලන්න. එතකොට අපි කල්පනා කරේ මේකේ අඩු යෙදවුම් යටතේ සුදුසු වැඩි අස්වැන්නක් දෙන වර්ග හැදුවොත් ගොවීන්ට අර එයාලගේ තියෙන ගැටලුව මගහරවා ගන්න පුළුවන් කියන අරමුණේ ඇතුව තමයි මේ අත්හදා බැලීම පටන් ගත්තේ. මේ වෙද්දී අපි බම්බටු වගාව සාර්ථකව කාබනික වගාව තුල කරගන්න පුළුවන් කියන එක හොයාගෙන තියෙනවා. එතනදිත් අංජලී කියන වම්බටු ප්‍රභේදයක් තව මේ හෝඩි ලේනිරි කියන වම්බටු ප්‍රභේදයක් දැනට දෙපාර්තමේන්තුවේ නිර්දේශ කරන්න නියමිත වර්ග දෙකක් තියෙනවා. ඒක වඩාත් මේ
bakteria itu meri mete prosirodi, ehinda ralede roga walta patri mena madui. Ekam Hungarian yellow wax kiyana malumiris prabedayak, CA 8 kiyana malumiris prabedayak adu yedum yatate karbonik wagawe saarthaka waga karanna puluwan kiyala api hoya gatta. එතකොට ගෝවා හොඳට හදන්න පුළුවන් බීට්රූට් හදන්න පුළුවන් මෑ වර්ග පහක් හදලා බලුවා එකක් තමයි A9 කියන මෑ වර්ගයේ දෙපාර්තමේන්තුවේ නිර්දේශිත සහ ගන්නරුව හවරි කියන මෑ වර්ගය ඊළඟට මෙතන ඕගලන්ට පේන පිපිඤ්ඤ වර්ග අපි දෙකක් අත්දා බලලා තියෙනවා OD green කියන එකයි තින්නවේලි white කියන එකයි එතකොට ඒ ප්‍රභේද දෙකම සාර්ථකව කාමනික වගාවේ අඩු යෙදුම් යටතේ වගා කරන්න පුළුවන්. ඒ ඉදිරියේදී අපිට ඒවයේ සුදුසු වර්ග මොනවාද කියලා හඳුනා ගන්න පුළුවන්. දැන් මේ වෙනකොට මේ අන්තිම කන්නේ අපි මේ පිපිඤ්ඤට නිර්දේශයක් දෙන්න පුළුවන්. මේ හදලා තියෙන වර්ග සියල්ලම රසායනික පොහොර දාලා ගන්න අස්සැන්නම ගන්න පුළුවන් කාබනික පොහොර නිර්දේශෙන් භාගයක් දාන්න. භාගයක් දාන්න. ඔව්. ඒ කියන්නේ හොඳ ජයග්‍රහණයක් අපිට අනාගතේ. හොඳ ජයග්‍රහණයක්. සාමාන්‍යයෙන් හෙක්ටයාරයකට ටොන් 20ක් 25ක් තමයි ගන්න අස්සැන්න. මේකෙත් ඒ වගේම අස්සැන්නක් මේ පිපිඤ්ඤ වර්ග සියල්ලම ගන්න පුළුවන්. කාබනික ඒකකයේ තවත් මේ කොටසකට අපි මේ මෙතන තියෙන මාළු මිරිස් වගාවක් කොඩවීමේ සංකීර්ණයක් මේකේ නැ බලපෑම් පේනවා ඇත්තටම අපිට සතුටක් ඒක. ඉතින් මේකේ මොකද්ද මේ කරලා තියෙන්නේ මෙතන? අපි මේ කාබනික වගා ක්ෂේත්‍රයේ ඔක්කොම පරිේශන වල පරිබෝධ පාලනය කරන්නේ කාබනික විදියට. ඒතර මෙතනදීත් අපි පරිබෝධ පාලනය කරන්නේ කොහොඹට නිස්සාරකයේ සතියකට වරක් කිසීමෙන් පමණයි. ඊට අමතරව අපි මේ වටේ net එක දාලා තියෙනවා. ඇත්තටම මේ net එක දාපු මට පස්සේ අපේ ගොඩක් ක්ෂේත්‍රයේ වෛරස් රෝග ගොඩක් අඩු වෙලා තියෙනවා. ඒකත් අපිට මේ කන්නේ තමයි අපි net එක භාවිතා කරේ. අපිට ඒක හොඳට පෙනී යනවා මේ වෛරස් රෝග අඩුයි කියලා. ඉතින් කොහොමවත් අපි මේකට රසායනික පරිබෝධනාශක හෝ මේ කෘමිනාශක කිසිම දෙයක් මේකට පාවිච්චි කරන්නේ මේ ක්ෂේත්‍රයේ තියෙන සියලුම පරිේශණයන්ට. ඔව්. ඔව් මේක දැක්කම පේනවා හොඳට ලොකු අස්සැන්නකුත් තියෙනවා කොළ කොළ කොඩ වීමත් නෑ ගොඩක් දුරට දිලිරහණිත් ගොඩක් දුරට මේ අඩුයි අඩුයි තියෙනවා ඔව් අද දවසේ අපි කාබනික වගාවක් කොහොමද පවත්වාගෙන යන්නේ අපේ නිලධාරී තුමියක් එක්ක කතා කරා කොහොමද මේක කරගෙන යන්නේ කියන එක ඉතින් මේක සමානලාට ඔබලාට ගෙවතරත් මේක එකතු කරගැනීමේ හැකියාවක් තියෙනවා ලබන සතියේදී අපි බලාපොරොත්තු වෙනවා කාබනිකව දියර පොහොරක් හදාගන්න විදිහ එහෙම නැත්නම් ගෙදරදීම කොහොමද කොම්පෝස්ට් එකක් හදාගන්නේ එහෙනම් අද දවසේට අපි සමුගන්නට මේ සූදානම් ලබන සතියේ හමු වෙන බලාපොරොත්තුෙන් ඔබ සැමට සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා